ඔයාට K-pop idol කෙනෙක් වෙන්න ඕනද? ඔව්, ඔයාට පුළුවන් K-pop idol කෙනෙක් වෙන්න. ඒ කොහොමද කියලා දැනගන්න නම් මුලින්ම අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්නත් අමතක කරන්න එපා. දකුණු කොරියාව කියන්නේ මේ K-pop සහ K-drama වලින් ලෝකේ පුරාම ඉතාමත් වේගෙන් ජනප්‍රියත්වයට පත්වෙච්ච රටක්. ඉතින් මේ ජනප්‍රියත්වය මෙයාලා හදාගෙන තියෙන්නේ ගොඩක්ම මේ K-pop industry එකෙන්. ඉතින් මෙයාලා දැන් කටයුතු ආරම්භ කරගෙන යනවා ලෝකේ පුරාම K-pop සඳහා ආදරය කරන ඔයාලා වගේ තරුණ තරුණියොත් ඔවුන්ගේ රටේ K-pop group සඳහා බඳවා ගැනීමට ඔඩිෂන් පවත්වාගෙන යන්න. ඉතින් ඔයාටත් පුළුවන් K-pop audition සඳහා ඇප්ලයි කරන්න අද ඉඳන්ම. ඉතින් ඔයාට මේ සඳහා අයදුම් කරන්න නම් විශේෂ සුදුසුකම් කිහිපයක් අවශ්‍ය වෙනවා. ඒ සුදුසුකම් ගැන සහ අනෙකුත් විස්තර සියල්ල අපි ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට අරන් එනවා. ඒ නිසා.